ජනතා පරමාධිපත්‍යය සංකේතවත් කරමින් අලුතෙන් තෝරා පත්කරගෙන ලැබූ ගරු ගෝඨාභය රාජපක්ෂ නව ජනාධිපතිතුමන්ට අපි අපේ ආශිර්වාදය පළ කරනවා. වත්මන් රජයේ ඇමතිවරුන් විශාල පිරිසක් සිය දුරවලින් ඉල්ලා අස්වීම. ඒ ඉතාමත් වැදගත් පියවරක් හැටියට අපි අගය කරනවා. ගරු අග්‍රාමාත්‍යතුමා රනිල් වික්‍රමසිංහ මැතිතුමාත් ඒ පූර්වාදර්ශය ගත යුතුයි කියන බවයි අපේ හැඟීම. එසේ නොවුනොත් දේශපාලන වශයෙන් අර්බුදයක්, දේශපාලන අවුලක් අපට නැවතත් දකින්නට ලැබෙයි. එකඟතාවකට එන්න දැන් අපහසුතාවක් නැහැ. තවත් මාස 3ක් බලාගෙන ඉඳීම අවශ්‍ය කාරණාවක් නෙවෙයි. මන්ත්‍රීවරුන්ගේ ඒකමතිකත්වය ලබාගෙන වහාම පාර්ලිමේන්තුව විසිරුවා හැර නව ව්‍යවස්ථාදායක සභාවක් පත්කර ගැනීම රටට ආදරය කරන හැමදෙනාගේම වගකීමක් හැටියටයි අපට පේන්නේ. මේ රට සිංහල රටක්, මේ රට බෞද්ධ රටක් කියන ආකල්පයට එරෙහිව ක්‍රියා කිරීමට ජනතාව ඉඩ නොදෙන තත්ත්වයට සත්‍ය වශයෙන්ම මේ රටේ සිංහල බෞද්ධ ජනතාව දැනුවත් වෙලා ඉඳීම සතුටට කාරණාවක්. එක්සත් ජාතික පක්ෂයට ජනතා විමුක්ති පෙරමුණටත් මින් ඉදිරියට ජීවත් වීම අවශ්‍ය නම් සිංහල බෞද්ධ ආකල්පය අනුමෝදන් විය යුතුව තිබෙනවයි කියන බව සිහිපත් කරනවා. ජාතිවාදය, ආගම්වාදය, උතුරු නැගෙනහිර ප්‍රදේශවල ක්‍රියාත්මක වන ආකාරයත් ඉතාමත් පැහැදිලියි.